මේ මොකද කරන්නේ, නැගිටින්නේ නැද්ද අද වැඩට යන්න? යන්නත් ඕනේ. කීය වෙලාව දැන්? හතහමාරයි වෙලාව. ඉක්මනට ලෑස්ති වෙන්න, නැත්තම් වැඩට ගන්න නැති වෙයි අද. ආ ඔව් නේ, ඉක්මනට ලෑස්ති වෙන්න ඕනේ නැත්තම් අද වැඩට යන්න වෙන්නේ නෑ. මේ යන්න කලින් මට පොල් ගෙඩි ලෙලි ගහ දෙන්නකෝ. හ්ම් හ්ම්. අර උදැල්ලේ මං ලෙලි ගහන්නත් බෑ. ආ මං එන පොල් ගෙඩි ලෙලි ගහනකන් මේ ඔයාට මේ තේ එකක් හදනවකෝ. හා. සෙන්ට් එහෙම ගාගෙන ගිහින් කෙල්ලෝ එහෙම යාළු කරගන්නව නෙවෙයි. එහෙමද? හරිද? හරි ඉන්න හදලා දෙන්න. ආ එහෙනම් ඉක්මන් කරන්නකෝ, අර පරක්කු වෙලා තියෙන්නේ. ඉන්න ඉන්න විනාඩියක් දෙන්න හදලා දෙන්න. ඒ දැන්ද හරියේ? තාත්තා වැඩට ගිහින් එන්නම්. ඇයි? ඉක්මනට එනවා. ආ චුංගම් එකකුත් අරන් එන්නම්. ආ. ආ. මොකෝ කරන්නේ නම් මං ගිහිල්ලා එන්නම් නේ. ආ පොඩ්ඩක් ඉන්න. දැන් මේකේ බඩු ටිකක් තියෙනවා, ඔය වැඩ ලැබි අරන් එන්න. මෙච්චර ඕනි? නැතුව ආ ගෙදරට බඩු ඕන තමයි, නැත්තම් මං උයන්නේ මොනාගෙන්? බඩු ටික අමතක නොකර ගේන්න ඕනි. එසි යන්න තාත්තා එනවා. හලෝ එසදි. මොකද කරන්නේ? අද නම් කියපු බඩු ටික ඔක්කොම ගෙනත් වගේ නේ. ඔව් ගෙනාවා. හ්ම්. එසි මොකෝ කරන්නේ, බෝම්බ පදිනවද? ආ හොඳයි. ආ ඔය ටික අරන් යන්න දැන් වත්ත. දැන් හරිනේ. හරි හරි. තේ ටිකක් හදන්නකෝ, බඩගිනි අනේ. බත්ම කන්න බත් බෙදන්න. බත් ඔයවා? ඔව්. හා හා බත් ටිකක් බෙදලා ගන්නකෝ එහෙනම්. ඈ? එසියට මේ බිස්කට් එකක් ගෙනාවා, ඒක දෙන්නකෝ එසිට. එසි බබාට අපේ. කිලි ටොපි ගෙනාවා. ආ ඔවා කණ්ඩා. මේ ඔයාට සල්ලි තිබුණ නෑනේ බඩු ගේන්න, කොහෙන්ද සල්ලි ඉල්ලගත්තේ? සල්ලි තිබ්බේ නෑ, ඉතින් බොසගෙන් ඉල්ලගත්ත ඇඩ්වාන්ස් එකක් ආයේ මේ නැත්තම් ඉතින් කොටු කොටු වෙන ගෙදර ඇවිදි මුත්ත. එහෙම තමයි ඉතින් උයන්න ගියපුවාම ඒක මමනේ දන්නේ බඩු නැති වුණාම. ආ එහෙමද? ආ එහෙනම් දැන්වත් උයන්නකෝ.